ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම අදත් ඔයාලා හැමෝම ආදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. ඔන්න අද මම කියලා දෙන්න ඔයාලට නිර්මාණයක් කරන හැටි නෙවෙයි ගෙතුම් වලදී අපිට පාවිච්චි කරන්න පුළුවන් පුංචි ටිප් එකක්. ඉතින් මගෙන් කමෙන්ට් එකක් දාලා අහලා තිබුණා කොහොමද අපි නිර්මාණයක් කළාට පස්සේ ඒ නිර්මාණය අවසන් කරගන්නේ කියලා. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි වටයක් සම්බන්ධ කරනකොට පිටතට නොපෙනෙන විදිහට සම්බන්ධ කරගන්නේ කියලා. ඉතින් මේ විදිහට අපි වටය ගොතාගෙන අවසන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් මේ නූල චුට්ටක් තියෙන කපලා අයින් කරගන්න. ඔන්න ඔය විදිහට. ඉන්පස්සේ අපි මේ විදිහට නූලෙන් කටුව ඉවත් කරගන්න ඕනි. ඉවත් කරගෙන අපි මේ නූලේ අගහිස මේ විදිහට යාන් නීඩල් එකකට සම්බන්ධ කරගන්න ඕනි. ඔන්න ඔය විදිහට. දැන් අපිට තියෙන්නේ මේ වටේ සම්බන්ධ කරගන්න. ඉතින් ඔයාලා සාමාන්‍යයෙන් මේ වටේ ගොතාගෙන ගියාට පස්සේ අපි සම්බන්ධ කරන්නේ පළවෙනි ඔයාලා ගොතලා තියෙන පෙරවිල්ලටනේ. ඉතින් ඒක ඩබල් ක්‍රොෂේ වෙන්න පුළුවන්, සිංගල් ක්‍රොෂේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් half ඩබල් ක්‍රොෂේ වෙන්න පුළුවන්. මේ ඕනෑම පෙරවිලි වර්ගයක අපි ඉස්සෙල්ලාම ගොතා ගන්න පෙරවිල්ලට තමයි අපි වටයක් සම්බන්ධ කරන්නේ. ඉතින් ඒ විදිහටම අපි මේ යාන් නීඩල් එක පළවෙනි පෙරවිල්ලේ ලූප් දෙක ඇතුළෙම මේ විදිහට ඇතුල් කරනවා. මෙන්න මේ විදිහට ඇතුල් කරලා අපි නූල එළියට ඇදලා ගන්න ඕනි. ඔන්න ඔය විදිහට. ඒ විදිහට අපි නූල ඇදලා ගත්තට පස්සේ අපි අවසානට ගොතාගත්තු පෙරවිල්ලේ මේ තියෙන ෆ්‍රන්ට් ලූප් එක, මේ තියෙන බෑක් ලූප් එක. ඉතින් ෆ්‍රන්ට් ලූප් එකෙන් නෙමෙයි බෑක් ලූප් එකෙන් අපි නැවත මේ විදිහට යාන් නීඩල් එක ඇතුල් කරගන්න ඕනි. ඔන්න ඔය විදිහට. ඉතින් ඔය විදිහට ඔයාලට පිරවිල්ලක් වගේම මේ විදිහට වටේ සම්බන්ධ කරගන්න පුළුවන්. කොහෙන්ද සම්බන්ධ කළේ කියලා හොයාගන්න බැරි වෙන විදිහට. ඉතින් ඔයාලා නිර්මාණයක් කළාම නිර්මාණයේ පිළිවෙලට නීටකට කරගන්න මේ වගේ පුංචි ටිප් අවශ්‍ය වෙනවා. ඉතින් මම හිතනවා ඔයාලට මේ වටේ සම්බන්ධ කරන විදිය ඔයාලගේ නිර්මාණ ලස්සනට කරගන්න උපයෝගී වෙයි කියලා. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට සම්බන්ධ කරගත්තට පස්සේ මේ විදිහට කිහිප තැනකින් මහ ගන්න පුළුවන්. ඒ විදිහට මහගෙන ඔයාලට කැමති නම් මෙතන මේ මැජික් රින් එකේ නූල් කෑල්ලත් අල්ලලා මෙහෙම ගැටයක් දාගන්න පුළුවන්. එහෙම නැත්නම් කිහිප තැනකින් මහගෙන වැඩි නූල් කොටස් මේ විදිහට කපලා ඉවත් කරගන්නත් පුළුවන්. ඉතින් ඔන්න වගේ ලස්සනට ඔයාලට සම්බන්ධ කරපු තැන හොයාගන්න බැරි වෙන විදිහට ලස්සනට වටය සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් එහෙනම් නැවත මේ වගේ වැදගත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු. එතකන් ඔයාලා හැමෝම පරිස්සමෙන් ඉන්න.